මේ ලෝකේ හැම මනුස්සයෙක්ම ඉන්නේ අපිට පුළුවන් වෙනකන් විතරයි. අපෙන් ප්‍රයෝජනයක් තියෙනකන් විතරයි. හැම කෙනෙක්ම අපි පාවිච්චි කරන්නේ පින්වතුනි. ඒ ඇත්තන්ගේ වැඩ කරලා දෙනකන් විතරයි. වැඩ අරගෙන ඉවර වුණාම ආය අපෙන් වැඩක් නැති වුණාම ඒක දරුවෝ කියලා භේදයක් නෑ, ස්වාමියා කියලා භේදයක් නෑ. අපිට නැති වුණාම අපිට කවුරුවත් නෑ. අපිට කොච්චර නැති වුණත්, අපිට කොච්චර බැරි වුණත් අපි අමතක කරන්නේ නැත්තේ කවුද? අම්මයි තාත්තයි. තරහ ගියපු වෙලාවට මොන කතන්දර කිව්වා මොකක් හරි වුණාම ඉස්සරළම ඇස් වලට කඳුළු වැටෙන්නේ කාගේද? අම්මගේ තාත්තගේ. ඒ හින්දා මම මේ තරුණ දුවලට පුතාලට කියන්නේ.